අද මම කතා කරන්න යන්නේ කොහොමද ඔයාලට ලේසියෙන්ම ඔයාගේ ඉමේජ් එකක බෑග්ග්‍රවුන්ඩ් එක තප්පරයක් වගේ පොඩි කාලෙකදී රිමූව් කරගන්න කියන එක. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ Google එකේ සර්ච් කරගන්න Adobe Express remove background කියලා මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මෙතන එන link එක බලා ගන්න පුළුවන් free image background remover කියන එක. Adobe Express ලාගේ තමයි මේක. ඉතින් ඒකට ගිහිල්ලා ඔයාලට මෙතන upload your photo කියන එක ක්ලික් කරගන්න පුළුවන්. ඇත්තටම මේක සල්ලි දීලා කරගන්න ඕනේ. ඔයාලට මෙතන ෆ්‍රී මෙයාලා මේක දීලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන ගියාට පස්සේ ඔයාගේ ෆොටෝ එක මෙතන drag and drop කරන්න පුළුවන්. එහෙම නැත්නම් ක්ලික් මෙතන ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ඔයාගේ ෆොටෝ එක මෙතන අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ තප්පරයක් දෙකක් වගේ පොඩි කාලයක් ඇතුළත ඔයාගේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරලා ඔයාලට PNG එකක් විදිහට මෙයාලා මේක ලබා දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට ගන්න දෙන්නේ මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා මේ ඉමේජ් එක PNG එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරපු ෆොටෝ එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න.